කොහොමද? මා ලස්සන නැල්ලක් නේද? ඒ වගේ නෙමෙයි. මුටි දෙයක් කියනවා ඔයාලට අලුත් දෙයක්. බලන්න මේ මොකක්ද කියලා. බෙල් 1000. ඔයාලා පේනවද මෙන්න මෙතන තියෙන පොඩි ටනල් එක. ඔයාලා හිතන්න අපි දැන් කොයි හරි දින්නේ කියලා. මේක තමයි රම්බොඩ ටනල් එක. බලන්න. අපි මේක ඇතුලෙන් ගිහිල්ලා බලමු. මොන වගේද? කොච්චර දුරට යන්න පුළුවන්ද? මේක ගොඩක් දිග ටනල් එකක්. ඒ වගේම මේක ලස්සන ටනල් එකක්. බලන්න. අපි දැන් ටනල් එකට යන්න හදන්නේ. ගිහිල්ලා බලමු කොහොමද ඒක ටනල් එක ඇතුලේ.